දේශපාලනයේ ඉතින් ලංකාවේ හරි අවුල් නේ මේ දවස්වල. පුරවැසියෙක් හැටියට පක්ෂපාත වෙනසක් නැතුව බැලුවම ලංකාවේ මේ ජන ජීවිතය ඉඳන් අපි ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එකේ ඉඳන් මේ අපි ලොකු අගාධයකට යනවා කියලා තමයි මට නම් තේරෙන්නේ. ඉතින් අපි දැනුමත් තේරුමත් තියෙන මිනිස්සු වලට අපි කටවහන් ඉන්න එකත් ලොකු මෝඩකමක්. හැබැයි මම දැක්ක දෙයක් තමයි නුවරඑළිය පැත්තේ ගිහලා චෙක් කරපු එකේ නුවරඑළිය සහ කොළඹ වටත් ওই ප්‍රශ්න වෙනවා. දැන් ජනාධිපතිතුමා කිව්වනේ පළවෙනි පාරේ අර ගේ සුද්ධ කරන්න රුපියල් 25000යි. ඊට පස්සේ මේ ඩැමේජ් වෙච්ච බඩු වලට රුපියල් 50000ක් කියලා ඇනවුන්ස් කරානේ. තාඩුවක් ගියත් ලක්ෂ 10ක් දෙනවා කිව්වනේ. ඔව් ඒක පස්සේ ඩිසයිඩ් කරලා ඒක ලක්ෂ 10 ඉඳලා ලක්ෂ 5කට අඩු වෙලා දැන්. ඔව්. ඔයාට ඒක දන්නවද? නෑ මම ලක්ෂ 50ක් කියලා කිව්වේ ඔක්කොම දැන් ලක්ෂ 5ක් වෙලා තියෙනවා. ඒක කියලා දෙන්නෙම නැතුව ඉතින්. ඒ කියන්නේ කියන්න බෑ ඒක ආණ්ඩුවෙන් තමයි. මම නම් මේමයි අපි ඇවිල්ලා ආණ්ඩුව විවේචන කරන්නේ ඇත්තටම කියන්න ගියොත් ඒගොල්ලන්ට වැඩ කරන්න දීලා. දැන් අපි වැඩ කරන්න දීලා අඩුපාඩුවක් ආවොත් අපි විවේචන කරන එක හරි. ඔයා දැක්කොත් කොළඹ ලොකුම ප්‍රශ්නයක් තියෙනවා මේ දවස්වල මේ රුපියල් 25000යි 50000යි සමහර ගෙවල් වල ගන්න රෙන්ට් එකට දුන්න කට්ටිය. දැන් රෙන්ට් එකට ඉන්න මිනිස්සු ඉන්නවනේ. ඔව්. දැන් රෙන්ට් එකට ඉන්න මිනිස්සු ගේ ඒගොල්ලන්ගේ බඩු ගෙනල්ලානේ. ඒගොල්ලන් ගෙදර වල ගෙවල් වල ඉන්නේ. ඔව්. දැන් උදාහරණයක්. ඒක යාගේ ගෙදර ඉතින්. ඔව් එයාගේ ගෙදර. ඔව්. හිටියට. හැබැයි සමහර ගෙවල් වල ඔය ෆ්‍රිජ් එකේ ඉඳලා ටීවී එකේ ඉඳලා එම ඉලෙක්ට්‍රික් අයිටම්ස් ඔක්කොම ඩැමේජ් වෙලා. ඒවට දෙන රුපියල් 50000ත් ඔය රෙන්ට් එකේ ලෑන්ඩ් ලෝඩ්ස්ලා ඇවිල්ලා ගන්නවලු. මේ ඇප්ලිකේෂන් එක ෆිල් කරලා. මේමනේ. ඉතින් ඒකේ එක තමයි මම කියන්නේ මේ ආණ්ඩුව ඇවිල්ලා කිසිම මෙතඩ් එකක් පිළිවෙලක් ඒගොල්ලන්ගේ ඇඩ්මිනිස්ට්‍රේටිං සයිඩ් එක හරිම අවුල්. ඒ කියන්නේ ඇත්තටම මම පර්සනලි දකින විදිහට මේ රජය ඇවිල්ලා මේ සමූපකාරයක් නෙවෙයි මේ රන් කරන්නේ. මේ රටක බාරදුර වගකීම තමයි මේ රජය අරගෙන තියෙන්නේ. හැබැයි රාම් දැක්කද දන්නේ නැහැ මේ ඇඩ්මිනිස්ට්‍රේටිං සයිඩ් එකේ ඉඳන් දැන් අපි දැකලා තියෙනවානේ අපි කලින් රනිල් වික්‍රමසිංහ මේ ජනාධිපතිතුමා මේක රන් කරපු විදිහ අපි දැක්කා. ලොකු ක්‍රයිසිස් එකක් තියෙන වෙලාවේ අරගෙන. ඒ වගේම කොවිඩ් එක ආවේ නැති වුණා නම් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාත් සමහර විට හොඳ මැච් එකක් ගහන්න ඉඩ තිබ්බා. මොකද එයාගේ ස්ට්‍රැටජිස් හොඳයි. මම ඒක ගැන ගොඩක් කතා කරන්න යන්නේ නැහැ. ඒ වගේ මෙතනින් ඊට කලින් නැත්තම් ඔයා ඇවිල්ලා ඒ දෙන්නගේ සපෝටර්ස්ලා කියලා මිනිස්සු සපෝටර්ස්ලා කියලා කියනවනේ. ඉතින් මම මේ කියන්නේ සියලුම ජනාධිපතිවරුන්. ඒ කියන්නේ මේ JR ගේ ඉඳගෙන රණසිංහ ප්‍රේමදාස, චන්ද්‍රිකා, ඊට පස්සේ මහින්ද රාජපක්ෂ මේ හැමෝම. ඉතින් මේගොල්ලන්ට තිබුණා අර ඇඩ්මිනිස්ට්‍රේටිං සෙන්ස් එකක් තිබ්බා. ඒ කියන්නේ ඒගොල්ලන් දන්නවා මොකද්ද වෙන්න ඕනේ. ඒක කියන්නේ ඩිප්ලොමැසි කියන දේ දන්නවා ඒගොල්ලන්. ඒ වගේම රාජතාන්ත්‍රිකත් දැන් වෙන එකක් නෙවෙයි. දැන් බලන්නකො අර නරේන්ද්‍ර මෝදි ඉස්සරහට ගිහිල්ලා දැන් ඇත්තටම මම පර්සනල් මම ඇත්තටම බය නෑ මේ දේ කියන්නේ. ඒ කියන්නේ අපේ රටේ තියෙන රෙස්පෙක්ට් එක ගැන ප්‍රශ්නයක් මට තිබුණා. ඒ වගේම විශේෂයෙන්ම රටේ දෙවෙනි පුරවැසියා මේ හරිනි අමරසූරිය. ඉතින් මෙයත් ගිහිල්ලා බිහේව් වෙන විදිය ඒගොල්ලන් දෙන ස්ටේට්මන්ට්ස්. ඒ කියන්නේ සාමාන්‍ය රාජ්‍ය නායකයෝ හෝ ඒ අදාළ රජයට තමන්ගේ වචනයට බරක් තියෙන්න ඕනේ. දැන් ඒ දවස්වල මම දන්නවා දැන් මාවිල්ලාවරු සොරවුව වැහුවට පස්සේ යුද්ධ ප්‍රකාශ කරාට පස්සේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා මොකද කිව්වේ? ආයෙ පිටිපස්ස බලන්නේ මේක ගහලා ඉවර කරන්න. කිව්ව විදිහට වැඩේ කරා. හරිද? එතන මේක තමයි මේ මෑත ඉතිහාසයේ තියෙන හොඳම දේ. ඒ කියන්නේ ලේසිම එක්සැම්පල් එක නේ. දැන් ඔයා කිව්ව හොඳ පොයින්ට් එකක් කිව්වේ. ඉතින් දැන් මේගොල්ලන් ඉස්සෙල්ලා ලක්ෂ 10 කිව්වා. ඊට පස්සේ දැන් ලක්ෂ 50ද කීයද දෙනවා ලක්ෂ 100ද? ලක්ෂ 50ක් කියලා දැන් ලක්ෂ 50 නම් දැන් ලක්ෂ 5කට බැස්සා වගේ. ඔව් ඒම බහලා දැන් මෙහෙම යනවා. ඉතින් පාර්ලිමේන්තු එකේදී අන්තිමට මම හිතන්නේ මම දන්නේ ඒක හැන්සඩ් වුණාද කියලා. ඒකෙත් කියනවනේ මේ තහඩුවක් ගියත් ලක්ෂ 10ක් දෙනවා. හැන්සඩ් වෙනවා ඉතින් ඕන දෙයක්. ඔව් ඉතින් නෑ මේම ඒගොල්ලන්නුත් ඔයා කියන විදිහට අර මිනිස්සුන්ව අර ඒ කියන්නේ ඩ්‍රීම් වර්ල්ඩ් එකක් හදනවා. නෑ ප්‍රෝග්‍රෙසිව් අයිඩියා එකකට වඩා පොපුලර් ස්ටේට්මන්ට් දෙනවා. ඔව් දැන් ස්ටේට්මන්ට්ස් තියෙන්න ඕනේ හරියට මේ ප්‍රෝග්‍රෙසිව් ස්ටේට්මන්ට්ස් ඒ වගේම කරන්න පුළුවන් වෙන්න ඕනේ. ෆීසිබිලිටි ස්ටඩි එකක් තියෙන්න ඕනේ නේද? ඔව් අනිවාර්යයෙන්. ඒ ෆීසිබිලිටි ස්ටඩි එකක් නැතුව රාජ්‍ය නායකයෙක් ඇවිල්ලා ස්ටේට්මන්ට්ස් දෙනවා කියන්නේ ඒක ඇවිල්ලා ජුගුප්සාජනකයි. ඒක හරිම විහිළු සාගතයි. ඉතින් මම වා කියපු පොයින්ට් එකට මම එන්නම් දැන් අපි රෙන්ට් එකකට ඉද්දී ඒ රෙන්ට් එක දැන් මේ යම් කිසි සහනයක් දෙනවා නම් මහ ජනතාවට රජයෙන්. මොකද අනිවාර්යයෙන්ම මම එතෙන්ටත් එන්න රජයෙන් එහෙම එකක් දෙනවා නම් ඒක එන්න ඕනේ ඒ වික්ටිම් එකටනේ. ඒ සමහරලාට ඒකේ ලෑන්ඩ්ලෝඩ් ඉන්නේ වෙන කොහේ හරි. ඔව් අනිවාර්යයෙන් ලෑන්ඩ්ලෝඩ් එතන නෑ. සමහර ඒ කියන්නේ බෞද්ධයක්ම ලෑන්ඩ්ලෝඩ්ස්ලා නෑ. ඒගොල්ලන් දීලා ඒගොල්ලන් පැත්තේ නේ ඒගොල්ලන් එෆෙක්ට් වෙලත් නෑ. නමුත් මේ සහනයක් හරි මොකක් හරි රජයකින් දෙනවනේ ඒ අයිඩියා එකට මම තැන්ක් යූ කියනවා. ඒක ගොඩක් මානුෂිකයි. නමුත් ඒක කොහොමද දෙන්නේ? ග්‍රාම සේවකලා හරියට දීලා තියෙනවනේ. ඒ වගේම රාම් බොරු කියන්න ඕනේ මට නම් තාම හම්බුන්නේ නැහැ මේක හම්බෙච්ච මිනිස්සු. ඒක මගේ වැරද්දද දන්නේ නැහැ.
මේ 25000 කියන මොකද මමත් ඔය ඒරියා නෑ මෙහෙමයි 25 හම්බ වෙනවා නැතුව නෙමෙයි. හැබැයි ඒක අර වා කිව්ව විදියට අර පිළිවෙලකට නෑ. දැන් අපිට බෙදන්න පුළුවන් නම් දන්සලක් වගේ බෙදන්න පුළුවන් නේ. ඒක නෙමෙයි මෙතන වෙන්න ඕනේ. ඇත්තටම මිනිස්සු ඉෆෙක්ට් වෙලා කියන්නේ දැන් වා ඊතන විදියට රජෙන් 50000ක් එලොකේට් කරපු එක හොඳ ප්ලෑන් එකක්. ඒ කියන්නේ ඒක ඇප්‍රීෂিয়েට් කරන්න ඕනේ. හැබැයි ඒ වශයෙන්ම මතක තියාගන්න මේ 50000න් වා කියන විදියට ඔය ඩැමේජ් එක ඔක්කොම බඩු ටික ගන්න බෑ. කිසිසේත් බෑ 50000 කියන්නේ මොකද ඒ කියන්නේ සාමාන්‍ය බෞද්ධ ගෙවල් වල මට කියන්නේ අපේ ෆ්‍රිජ් එක ගියා. ඔක්කොම ගියා කියලා. ඉතින් ඒගොල්ලන් ඒක ඒගොල්ලන් රීබිල්ඩ් කරලා එන්න ඕනේ. දැන් අපි ආණ්ඩුවටත් කියන්නේ ඒ ප්‍රෙෂර් එක හැම දෙයක්ම නිකන් දෙන්න ඕනේ කියන මේ එකක් නෑ. ඉතින් මේකට අපිත් කන්ට්‍රිබියුෂන් එක කරන්න වෙනවනේ. මේක නැචරල් ඩිසාස්ටර් එකක් නේ. හැබැයි ඒ දෙන එකට මේගොල්ලන් මොනක් හරි වා කිව්ව විදියට සිස්ටමැටික් එකක් හදන්න තිබ්බා. දැන් රෙන්ට් එකට ඉන්න මිනිස්සු පව් ඇත්තටම කියන්නේ. ඒගොල්ලන්ට වෙන මුකුත්ම නැතුව කොළඹ ඇවිල්ලා වැඩ කරන ජනතාව. ඒගොල්ලන්ට ඔය කියන විදියට මට එක්කෙනෙක් කතා කරා. එයා ඇවිල්ලා කියනවා මේ රුපියල් 25000ක් ඉල්ලනවා සර් මේ අයියේ මොනවද කරන්න කියලා. ඉතින් මේ රුපියල් 25000 මන් දීලා ආවා කියලා. ඔයා කියන්නේ අරිම මේ මොකද්ද කියන්නේ අර ඉමෝෂනල් ටච් එකක්. දැන් ඕක වෙලා මේක උනේ මේ මාදම් පිටේ පැත්තේ. ඒ කියන්නේ කැලණි රිවර් එකේ ඒගොල්ලන්ටත් වතුර ආපු කරා. ඒ ගෙදර ළමයාගේ මේ ගෙදරට මනමාලිය බලන්න ඇවිල්ලා. ඒ ළමයාව බලන්න ඇවිල්ලා. බලන්න ආපු දවස. හරිද? ඒක මේ ආපු දවස් ඇවිල්ලා ගෑනු එක්කන ඇවිල්ලා මේ කියන්නේ ලෑන්ඩ්ලෝඩ් ඇවිල්ලා ගෙදර කෑ ගාලා තියෙනවා. එතකොට සාමාන්‍ය ඒගොල්ලන් ගෙදරට ආපු කට්ටියටත් ඒක ඇත්තටම මේ ඇත්ත සිදුවීමක්. ඒ ගෙදර ඉන්න වෙලාවෙ ඇවිල්ලා කිව්වලු මේ වාගිල්ල මොනවද නගර මේ මොකද්ද ග්‍රාම සේවකට කිව්වද අරක මේක යනවා කියලා මම පොලිසියට යනවා කියලා. එහෙම කියලා සද්දයක් දාලා තිනවා. මේ එයාගේ අන්ෆෝචුනේට් ඉවෙන්ට් එක ඇවිල්ලා එයාගේ දා තමයි ගෙදරට මනමාලියෙක් බලන්න. ඉතින් මම මේ ඇත්ත සිදුවීමක්. ඉතින් ඒ වගේ ගෙවල් වල කොච්චර ප්‍රශ්නද කියලා අපි දන්න රුපියල් 25000 කියන්නේ ඒක සුද්ධ කරන්න දෙන මේ එකක් නේ. ඉතින් රාම් මෙන්න මේ මැදයක් තියෙනවා. ඉතින් ඇත්තටම එක අතකින් ලංකාවේ මිනිස්සු පව්. ඒ කියන්නේ ඒගොල්ලන්ට මම කියන්නේ මේ අපේ පිටකොඳු කඩලානේ තියෙන්නේ. පිටකොඳු කඳලා තියෙන්නේ. දැන් එතකොට පැහැදිලිවම රාජ්‍ය නායකයා කිව්වනම් මේක දෙන්නේ ඉන්න මිනිස්සුන්ට. මේ ගෙදර සුද්ධ කරගන්න කියලා. එහෙම ලෑන්ඩ්ලෝඩ් සද්දයක් දාන් ආව නම් එයාට තාපස්සට සද්ද දාන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒ පර්සනැලිටි එක තියෙන්න ඕනේ. අනිවාර්යයෙන්. දැන් ඒ ළමයා පොඩ්ඩක් සද්ද දාලා තියෙනවා. සද්ද දාලා කියන්නේ එයාගේ අයිතිවාසිකම වෙනවා. එයා සාධාරණ විදියට ග්‍රාම සේවකයන් ගිහලා ඉල්ලලා තියෙනවා. පැහැදිලිවම. ඉතින් ඒ ඉල්ලපු එකටත් ඒ ලෑන්ඩ්ලෝඩ්ස් එහෙම කරනවා නම් ඒකට හරි මෙතඩ් එකක් හදා ගන්න වෙනවා. නැත්තම් ඕක මේ අනිත් එක තමයි රාම් තව එකක් දන්නවද? දැන් අදටත් අප් කන්ට්‍රීස් වල ඇතුලේ ගෑස් සිලින්ඩර් එකක් රුපියල් 10000කට විකුණලා තියෙනවා. ඒ කියන්නේ මේ වියසන තෙබ්බ වෙලාවේ යන්න බෑනේ vehicles යන්නත් බෑ ගෑස් ටික අරගෙන එන්න. එතකොට මිනිස්සුන්ට ඒ මාළු බානවා. ඔව් ව්‍යාපාරිකයෝ දැනගන්න ඕනේ මිනිස්සු මේ වගේ අමාරු වෙලාවක මේම කරන්න morals and ethics කියන දේ ඇත්තටම බොහෝ දෙනෙක්ගේ අඩුයි. ඉතින් අපි ඒක දැක්කාර මේ ලංකාවේ ක්‍රයිසිස් එකක් තියෙන වෙලාවත් අපි ඒක දැක්කනේ. පෙට්‍රල් ලීටරේ සමහරු විකුණන්නේ 3000 ගණන් වලට. ඉතින් ඒ ආකාරයේ මිනිස්සුත් ඉන්නේ. ඉතින් අපිට ඒක වෙනස් කරන්නත් අමාරුයි. නමුත් ඔයා කියපු දෙයට තව දෙයක් මම ඇඩ් කරන්න කැමතියි. ඉතින් රජය දැන් මේ අර ඔයා කිව්වා වගේ අර ජනප්‍රිය ප්‍රකාශ නිකුත් කරනවානේ. තීන්දුව කියන්නේ නෑ මම තීන්දුව වෙනස් වෙන නිසා. මේ ප්‍රකාශ නිකුත් කරද්දි මෙන්න මේ නෑ මම ඔයාලට පැහැදිලි කිව්වේ මේගොල්ලන් ඇවිල්ලා ජනප්‍රිය ස්ටේට්මන්ට් වල තමයි ફોකස් කරන්නේ. සාමාන්‍ය මගේ දැනුම අනුව රාජනායකෙක් ජනප්‍රිය මේ මොකද්ද කියන්නේ ප්‍රෝග්‍රෙසිව් ඩිසිෂන්ස් දෙන්න ඕනේ කියන දේ. ඔව්. මේගොල්ලන් ඒක තමයි මේගොල්ලන් බලන්නේ අර අපි ඕනම මේ පොලිටිෂියන් බේසික් මේගොල්ලන් ඇවිල්ලා මේ පාර්ලිමේන්ට් එකත් යූස් කරන්නේ සාමාන්‍යයෙන් ඉලෙක්ෂන් ස්ටේජ් එකක් විදියට. පැහැදිලිවම. ඉතින් ඒක තමයි පාර්ලිමේන්ට් එකේ තියෙන උත්තරීතරත්වය නැත්නම් පාර්ලිමේන්ට් එකේ තියෙන ගරුත්වය මේ ඉන්න කට්ටිය කෙලසන. මම බය නැතුව කියනවා. ඒ කියන්නේ දැන් උදාහරණයකට ගත්තොත් එහෙම දැන් මේගොල්ලන්ගේ වයසට වඩා ගොඩක්ම තරුණ මේ മന്ത്രിවරයෙක් තමයි නාමල් රාජපක්ෂ කියන්නේ. එතකොට නාමල් රාජපක්ෂ අපි බැලුවොත් එහෙම එයාට බනින කට්ටියම ගොඩක් ඉන්නවා. නමුත් එයා ඒ බැනිල්ල පොඩ්ඩක් පැත්තකින් තියලා මිඩල් තැනකට ඇවිල්ලා බැලුවොත් නාමල් රාජපක්ෂ පාර්ලිමේන්ට් එක හැන්ඩල් කරන්නේ කොහොමද? මොකද මම දැකපු වැදගත් දෙයක් තමයි එයා කාටවත් මඩ ගහන්නේ. ඉතින් මඩ ගහන්න නැති දේ හරිම වටිනවා. ඒක හරිම හොඳ මේ ඩීසන්සි එකක්. ඒක පාර්ලිමේන්ට් එක කියන්නේ උත්තරීතර තැන. දැන් මම පොඩි කාලේ එහෙම අපි එක්කන් යනවා ඉස්කෝල වලින් පාර්ලිමේන්ට් එක බලන්න. ඉතින් ඒ පාර්ලිමේන්ට් එකට හොඳ දෙයක් කරනවා. ඉතින් ඇත්තටම ඒ වගේ තරුණ කෙනෙක් දිහා බලලා හරි මේගොල්ලන් හැදෙන්න ඕනේ. ඉතින් මම දැක්ක බොහොම මේ කැත විදිහට හැසිරෙනවා ආණ්ඩු පක්ෂය. කැත විදිහට දැන් ඔයා කිව්වා වගේ මේක ඉලෙක්ෂන් ස්ටේජ් එකක් කරලා තියෙනවා. මොකද ඒගොල්ලන් දන්නවා ඒගොල්ලන්ට වැඩ කරන්න බෑ කියලා. මොකද ඒගොල්ලන් විවිධාකාර ස්ටේට්මන්ට් දුන්නා. අරහෙන් අර උගණ්ඩවල සල්ලි තියෙනවා, මෙහි සල්ලි තියෙනවා. ඊට පස්සේ එන්න ඉස්සෙල්ලා දැන් වත්මන් ජනාධිපතිතුමා මේවා බොරු නෙවෙයිනේ රාම් කියන්න පුළුවන්.
හැමෝගම ෆයිල් තියෙනවා කිව්වා. දැන් ඇවිල්ලා අවුරුද්දකට වැඩි කෝ ෆයිල් ටික. කෝ ඒවා. ඉතින් එයා තාම කතා කරන්නේ විපක්ෂයේ ඉන්නවා වගේ. ඉතින් එයාට ආණ්ඩු පක්ෂය දීලා කිසිම ජනාධිපතිවරයෙක්ට දුන්නේ නැති තරම් පවර් එකක් දුන්නාම මහජනතාව එයා ආය කාටද මේ බය වෙලා ඉන්නේ. ඉතින් මට ඒකත් ගැටලුවක්. ඉතින් ඒකත් එක්කම රාම් මං එන්න කැමති ඔයා කියපු අනිත් ටොපික් එකට මෙයාගේ මේ ජනප්‍රිය ස්ටේට්මන්ට් දෙනවනේ. ස්ටේට්මන්ට්ස් දෙනවා. ඕකත් එක්කම කරන්න පුළුවන් දේ නමුත් කරන්නේ නැති දේ තමයි අපි දන්නවා ඉලෙක්ට්‍රික් ගුඩ්ස්. ඉලෙක්ට්‍රික් ගුඩ්ස් වලට විශාල විදිහට ටැක්ස් කරන රටක් තමයි ශ්‍රී ලංකාව කියන්නේ. සහ වාහන වලට. ඉතින් මිනිස්සුන්ට මේ තරම් ආදරේ ඉඳන් ඒ වගේම මෙච්චර ලොකු දැන් හතර වටේට මේ ආධාර ඉල්ලනවනේ. හරිද? අයිතරම් පොඩ්ඩක් හිතන්නකෝ මේ වෙලාවේ වෙන පාටි එකක් ආණ්ඩු පක්ෂය හිටියනම් අපිට බස් එකක්වත් ගන්න හම්බෙන්නේ නැහැ. හැමතැනම ප්‍රොටෙස්ට්. නමුත් ඔයා දකින්නේ ඒක ප්‍රොටෙස්ට් එකක්වත්. ඒ කියන්නේ ලංකාවේ ප්‍රොටෙස්ට් කියන කල්චර් එක ගෙනලා තියෙන්නේ JVP එක. ඒ කියන්නේ ලංකාවේ ඒගොල්ලන් කියනවා 70 වසරක නැත්නම් 75 වසරක සාපය කියලා. නමුත් කවුද සාපේ කියන එක මම දෙනවා ඕගොල්ලන්ට පොඩ්ඩක් මේ කල්පනා කරන්න. මොකක් හරි ව්‍යවසායකයෙක් එනවනම් ඉන්වෙස්ටර් කෙනෙක් එනවනම් එදාට ප්‍රොටෙස්ට් එකක් දානවා රට කැත කරන්න. නැත්නම් ડોක්ටර් ස්ට්‍රයික් එකක් දානවා. නැත්නම් අර කොටුවේ දුම්රිය පොළ ඉස්සරහට අර කැම්පස් ළමයිටින් ගෙලලා වතුර මේවා කරලා ඒක කෙලින්ම කැත කරනවා. ඒ කියන්නේ ප්‍රොටෙස්ට් එකක් කියන තමන්ගේ අයිතිවාසිකම වෙනුවෙන් සටන් කරන එකකුත් මේගොල්ලන් කරන්නේ ඒකෙත් පොලිටිකලයිස්. ඒක හැමදේම පොලිටිකලයිස් කරලා තමයි තියෙන්නේ. ඉතින් ඒක ඇත්තටම මේ ඒක මම කියන්නේ 75 වසරක සැබෑ සාපේ කවුද කියලා හිතන්න ඕනේ. මම මේ වෙලාවේ වැඩි දෙයක් කියන්නේ මම බුද්ධියට තමයි මම කතා කරන්නේ. ඉතින් ඒකත් එක්ක මේගොල්ලන්ට අර මම ආපහු පොයින්ට් එකට එන්න ඉලෙක්ට්‍රික් ගුඩ්ස් ටික ඒගොල්ලන්ට පුළුවන් මේ ටැක්ස් එක අයින් කරන්න. ඩියුටි ටික අයින් කරන්න පුළුවන්. මිනිසුන්ට මෙච්චර ආදරේ නා. 50000ක් දෙනවා නම් සාමාන්‍ය 50000න් කෑලි දෙක තුනක් ගන්න පුළුවන් ඩියුටි එක අයින් කරොත් එහෙම. නැත්තම් ඉතින් මොකද්ද අපිට ගන්න පුළුවන්. ඉතින් එන්නේ ඒ දේ කරන්න පුළුවන්. ඒ වගේම රාම් තව දෙයක් තියෙනවා. මිනිස්සු මේ වන්දනාමාන කරනවා ගවර්න්මන්ට් එකට අනේ මේගොල්ලන් තමයි මේ ඩිසාස්ටර් එකක් වුණාම අපිට සල්ලි දුන්නේ කියලා. හරිද? ඕකේ තියෙන ප්‍රධානම දේ රාම් දන්නවද දන්නේ නැහැ. අපිට වෙදර් ඇලර්ට්ස් ටික ලැබිලා තිබ්බ සති දෙකකට කලින්. හරිද? එතකොට මේක ගැන දැන් මේගොල්ලෝ පාස්කු ප්‍රහාරයක් ගැන කියනවනේ. පාස්කු ප්‍රහාරයට හපන් මේක. මොකද පාස්කු ප්‍රහාරය අපිට පැත්තකින් දෙන්න බෑ. මේ වටිනා අහිංසක මිනිස් ජීවිත ගොඩක් නැති වුණා. මේකෙත් නැති වුණා. එතකොට හැබැයි මේක ප්‍රිවෙන්ට් කරගන්න තිබ්බා. ඔයත් මං හිතන්නේ කඳුතරද ගැන දන්නවා. සාමාන්‍ය හෙවි රේන්ෆෝල් එකක් මිලිමීටර 150ට වඩා වැටෙනවා නම් තියෙන ස්ටෑන්ඩඩ් ප්‍රැක්ටිස් එක තමයි තියෙන සංචිත ජල සංචිත ටික අඩු කරනවා. එතකොට අර උඩින් වහින වතුර ටික එකතු කරගන්න පුළුවන් යාට. ඒක උදාහරණයකට කිව්වොත් එහෙම වතුර බේසමක් පුරවලා තියෙද්දි අපිට ඒකට ගොඩක් දාන්න බෑ. හැබැයි වතුර බේසම හිස්සලා තියෙද්දි ඒකට හොඳට පුරවන්න පුළුවන්. ඒක තමයි උනේ නැත්තේ. ඒක තමයි ගම්පල විනාශ උනේ. ඒක තමයි නායකී. එතකොට අර එළියෙන් අර අතිරික්ත වතුර ටික හැමතැනින්ම ගියා. ගිහිල්ලා තමයි මේ ව්‍යසනේ උනේ. එතකොට මම කියන්නේ ගවර්න්මන්ට් එක ඍජුවම මේ මිනිස් දේපල වගේම සත්තුත් ගොඩක් මරුණා. ඒකත් අමතක කරන්න එපා. මේ හැම දෙයකම මේගොල්ලන් වග කියන්න ඕනේ. ඒගොල්ලන්ට ඒ රෙස්පොන්සිබිලිටි එකෙන් ඒකෙන් අයින් වෙන්න බෑ. හරියට ලංකාවේ ක්‍රියාකාරීන් ගිහිල්ලා මානව හිමිකම් එකට ගිහිල්ලා මේවා කරොත් එහෙම ඇත්තටම ජනාධිපතිතුමාගේ නම් ප්‍රශ්නයක් කළා ඒගොල්ලන්ට ස්ටෙප් ඩවුන් කරන්න තත්ත්වයට ගේන්න පුළුවන්. ඉතින් ඒකට මේ ගවර්න්මන්ට් එක දන්නවා. මේ ගවර්න්මන්ට් එක බයයි මේ දෙයට. ඒ තමයි මිනිසුන් චුට්ටක් ඔළුව අත ගාලා අර අපේ පොඩි කාලේ කතාවක් කියන්නේ ඔළුව අත ගාලා ටොක්ක්ක් අයින්නවා කියලා. අන්න ඒ වගේ ඔළුව අත ගාලා ටොක්ක්ක් අන්න තමයි මේ පොඩි ගානක් ටොයිස් ගානක් දීලා තියෙන්නේ. හරිද? ඉතින් හරිම කනගාටුයි මේ ශ්‍රී ලංකාව වෙන විදිහ. ඒක අපිට අමතක කරන්න හොඳ නෑ. IMF එකේ අපිට ගෙවන්න රීපේ කරන්න පටන් ගන්න ඕනේ. ඉතින් එතකොට අපේ දේශීය ආදායම කොහොමද ජෙනරේට් වෙන්නේ? ඒකට තියෙන ස්ට්‍රැටජි එක මොකක්ද? ඉතින් මේ කිසිම දෙයක් ගැන ආණ්ඩුව නැහැ. මේ අපි ගත්තොත් එම ප්‍රෙස් එකක් ගත්තොත් එම ටීවී channel එකක් ගත්තොත් එම තාම කියන්නේ රාජපක්ෂ. ඉතින් රාජපක්ෂ ඊර එක ඉවර කරා නම් මෙයාලට ලොකු පව එකක් දුන්නා නම් අවශ්‍ය නැහැනේ කතා කරන්න. තමන්ගේ වැඩ ටික කරන්න විතරයි. තමන්ගේ වැඩ ටික කරන්නේ තාම කියව ඉන්නවා. ඉතින් අවුරුද්දක් ගිහිල්ලා ඉවරයි. අවුරුද්දක් ගිහිල්ලා ඉවරලා නෑ මේ සමහර කට්ටිය කියන අවුරුද්දයිනේ. ඉතින් අවුරුද්දයි තව. පහෙන් එකක් ගිහිල්ලා ඉවරයි. ඒක තමයි දැන් ඒගොල්ලන්ගේ මේ කියන්නේ ඒගොල්ලන්ට කඩේ යන මිනිස්සු භාගයක්ම කියන්නේ අවුරුද්දයිනේ අරන් තියෙන්නේ එමෙ කියලා. දැන් උදාහරණයට ආප් කන්ට්‍රීස් වල මේ ඩැමේජ් වෙච්ච පාරවල් වල ඔයා දැකලා ඇති සමාජ මාධ්‍ය වල ඒ කියන්නේ වෙලි කොට්ට දාලා පුරවලා පාර අදලා තියෙනවා. ඔව්. ඉතින් ඒක උදාහරණයක් විදිහට පෙන්නකොට සමහර ඇත්තටම අර ඩයියාඩ් මේ ෆෑන්ස්ලා ඉන්නවනේ. ඒගොල්ලන් කියනවා මේක දෛනික දේ ඒ කියන්නේ
ටෙම්පරරි කරලා තියෙන්නේ. ඔව්. ඒ කියන්නේ ටෙම්පරරි කරලා තාවකාලිකව දාලා තියෙනවා. තාවකාලිකව දාලා තියෙන ඒගොල්ලන්ගේ දෛනික කටයුතු ටික කරගන්න කියලා. ඔව්. එතකොට මගේ ප්‍රශ්නේ එක කවදද පර්මනන්ට් වෙන්නේ? මේ රාම හොඳයි. සාමාන්‍යයෙන් ඕනම ප්‍රොජෙක්ට් එකක් දැන් ඔයා කියනකො පාලමක් හදනකොට ටෙම්පරරි පාලමක් හදලා තියෙනවා මිනිස්සුන් තමන්ගේ වැඩ ටික කරන්න. ඒ වගේ මෙතන දැනුවත්ම කරනවා මේක අපි අදලා තියෙන ටෙම්පරරි එකට අපි පර්මනන්ට් එකකට යන්න මේ බ්ලූප්‍රින්ට් එකක් දාලාම තමයි ඕනම වැඩ පටන් ගත්තේ. සාමාන්‍ය අපි දැකපු මේ කන්ස්ට්‍රක්ෂන් ඔය ඩෙවලොප්මන්ට් ප්ලෑන් වල එහෙම තමයි වෙන්නේ. පැහැදිලිව. හරිද? දැන් මේගොල්ලන් කියනවා අදපු පාලම මේ වැලිකොට්ටෙන් මේව කළා ඒක ටෙම්පරරි කියලා. එහෙනම් කවදද ඒක මේ පර්මනන්ට් වෙන්නේ කියන අහනකොට ඒකට උත්තරයක් නැහැ. ඕක ඇත්තටම රාම් පර්මනන්ට් වෙන්නේ නැහැ. මේගොල්ලන්ගේ පර්මනන්ට් වැඩ තමයි මේ. මොකද මේගොල්ලන් දන්නේ නැහැ මොකද්ද මේක කරන්න ඕනේ කියලා. මේකට කෝඩිනේෂන් එකක් නැහැ. මේගොල්ලන් ඔයා කියන විදිහට ඒ කියන්නේ ඒ කියන්නේ මේ රජයේ නිලධාරියෝ මේ ඉන්න අපේ රජ නිලධාරියන්ට ඕක මේ හරියට කරගන්න බැරි. හරි මේගොල්ලන්ට හරි මේ මේමනේ රාම් මෙන්න මේම දෙයක් තියෙනවානේ. හරි. ආමි එකක් මම හොඳ උදාහරණයක් කියනවා. ආමි එකක් ඉන්නවා. ආමි එකට වෙපන්ස් තියෙනවා. හරිද? බුලට්ස් ටිකක් තියෙනවා. ඔව් ඊට පස්සේ අපේ එනිමි කට්ටියකුත් ඉන්නවා. නමුත් ආමි එකෙන් එක බුලට් එකක්වත් ෆයර් කරන්නේ නැහැ ඕඩර් ගන්න නැතුව. දැන් ජනතාව ගවර්න්මන්ට් එකක් පත් කරලා තියෙන අන්නේ ඕඩර්ස් දෙන්න. ඒ ඩයිරෙක්ෂන් එක දෙන්න. ඒ දිශානතිය පෙන්වන්න. නමුත් රාම් හිතනත් මේගොල්ලන් පෙන්නනවා කියලා. අඩු ගානේ මේගොල්ලන් දන්නේ නැහැ මේගොල්ලන් ඉන්නේ තැන. ඒ කියන්නේ ඔයා කියන්නේ හරියට ඩිරෙක්ෂන් වෙන්නේ නැහැ කියලා. ඩිරෙක්ෂන් එක හරියට නෙමෙයි ඩිරෙක්ෂන් එකක් නැහැ. මම ප්‍රසිද්ධිය කියනවා ඔය කැමති ඔය ලාල්කාන්ත වෙන්න පුළුවන් වසන්ත සම්රසිංහ වෙන්න පුළුවන් රටේ ජනාධිපතියට කමන්නේ නැහැ. පුළුවන් නම් එන්න මාත් එක්ක කතා කරන්න. මං කතා කරලා දෙන්න පොයින්ට් බයි පොයින්ට්. අපි නිකන් මේ අනිකන් අන්තිමට ඔයාට මේ Facebook එකේ මේ දායි ඔයාගේ මූණ දාලා මේ කවුද මූ කියලාද? මූත් එක මොකද්ද කතා හොඳ කරන්නේ? ක්වෙස්චන් එකක්. කවුද මූ කියලා ඇහුවොත් එහෙම නෑ නෑ එහෙම ඇහුවොත් මං කියන්නේ. එහෙම ඇහුවොත් මම ශ්‍රී ඔයා ලංකාවට කියනවාද මම තඩි නෑ මම කියන්නේ එච්චරයි. මම ශ්‍රී ලංකාවේ භූමියට ආදරය කරන. මොකද නම් මට ඕනෙම රටකට යන්න පුළුවන්. ඇයි මම ලංකාවේ ඉන්නේ? ඒ මොකද මම හැදිච්ච වැඩිච්ච රට, මම ඉස්කෝලේ ගියපු රට, මගේ මිනිස්සු ඉන්න රට, මම ආදරය කරන සතා සිව්පාව ඉන්න රට. එතකොට මම පොරක් නෙවෙයි. මම සාමාන්‍ය පුරවැසියෙක්. හැබැයි ශ්‍රී ලංකාවේ පුරවැසියෙක් මම. එහෙනම් මම බය වෙන්න ඕනේ නැහැ කාටවත්. මම වෙන රටක ගියොත් මම සෙකන්ඩරි සිටිසන් කෙනෙක් නේ. මම සෙකන්ඩරි සිටිසන් කෙනෙක් නෙවෙයි. මම මේ රටේ ඉපදිලා උප්පැන්නේ තියෙන මම අවුරුදු ගාණක් ජීවත් වෙච්ච මගේ රට. ඒතකොට මට ක්වෙස්චන් කරන්න සම්පූර්ණ අයිතිය තියෙනවා. ඒක මම කියන්නේ. ගවර්න්මන්ට් එක හිනාවී කටමැත්තේ දෙඩරුවට මම සරල දෙයක් කියන්නේ අපි රවුඩිස්ලා නෙවෙයිනේ. අපි IRC කාරයෝ නෙවෙයි, තග්ස්ලා නෙවෙයි අපි. ඩීසන්සි එකෙන් කරන්නේ. එතකොට ඕන කෙනෙක්ට පුළුවන් නම් ඇවිල්ලා එන්න කියන්න මම එක අපි විනාඩි 15ක් කතා කරමු මම පෙන්නන්න පොයින්ට්ස් එක කෝ කියලා අහන්න. උත්තර නෑ රාම්. උත්තර නෑ. ඔක තමයි ඉතින් ඔකේ තියෙන අඳුරු පැත්තේ ඒක තමයි. අපි දැන් මේ වැඩේට මොකද්ද අපි කරන්නේ මේ දැන් ඔය මම වාට කිව්වේ දැන් ඔය ලෑන්ඩ් ලෝඩ්ස්ලා මේ ගෙවල් අයිතිකාරයෝ රෙන්ට් එකේ ඉන්න මිනිස්සුන්ට කරන දේවල් වලට අනිවාර්යයෙන්ම නියාමනය කරන්න ඕනේ. නියාමනය කරන්න ඕනේ. ඒ වගේම ග්‍රාම සේවකලා ඉන්නේ මොකටද? ග්‍රාම සේවක කෙනෙක් ඉන්නේ ග්‍රාමයට සේවය කිරීමට. අපි සිංහල භාෂාවෙන් කියමු ග්‍රාමයට සේවය සඳහා ඉන්න නිලධාරි තමයි ග්‍රාම සේවක කියන්නේ. ඒක ග්‍රාම සේවක දැනගන්න ඕනේ ඉහළ පුටුවේ ඉන්න කෙනා නැත්තම් අපේ මේ ප්‍රධාන මුල් පුරවැසියා ජනාධිපතිතුමා කියනවා නම් මේකෙන් එෆෙක්ට් උන කට්ටියට තමයි දෙන්නේ කියලා ලෑන්ඩ්ලෝඩ් කෙනෙක් ගැන අහන්න ඕනේ නැහැ. මොකද රෙන්ට් එකට ගියාම රාම් අදාළ පොලිස් බල ප්‍රදේශයට සහ ග්‍රාම සේවකට ඒ අදාළ අලුතෙන් ආපු ටෙනන්ට්ස්ලා ටික කියන්න ඕනේ අපි ආවා කියලා. ඔව් ඒක මේ ලෑන්ඩ්ලෝඩ්ස්ුත් දැනුවත් කරන්න ඕනේ. ඔව් ලෑන්ඩ්ලෝඩ්ස්ුත් දැනුවත් කරන්න ඕනේ. කොහොමද එතකොට දැන් දන්නවනේ ග්‍රාම සේවකගේ ලිස්ට් එකේ තියෙනවා මේ කට්ටිය තමයි දැන් ඇවිල්ලා ඉන්නේ කියලා. ඉතින් එතකොට ග්‍රාම සේවක මොකටද කියලා ලෑන්ඩ්ලෝඩ් හම්බෙන්නේ. ග්‍රාම සේවකව කොන්ටැක්ට් කරන්න ඕනේ ඒ අදාළ රෙන්ට් එකට ඉන්න මිනිස්සුන්. කළා ඒක ප්‍රොසීඩ් කරන්න ඕනේ. ඉතින් ඒකයි. ඉතින් අර බොරදියේ මාළු බාන පිරිසකුත් ඉන්නවා. නැත්තේ නැහැ.